වැහි පිට වැහි වැස්සත් හෙට තමයි සුදු මහත්තයාගේ තීසිස් එක බාර දෙන්න තියෙන අන්තිම දවස. ඉතින් අපි මේ තකහනියේ වැහි නොතකා සුළි කුණාටු නොතකා යන්න හදන්නේ කොළඹ ඉඳන් කැලණියට. මොකද අපිට ආරංචි වුණ විදිහට මේ කැලණිය ෂොප් එකෙන් පැයක් විතර වෙන කෙටි කාලයකින් අඩුම මිලට ඔයාට තීසිස් එකක් ප්‍රින්ට් කරගන්න පුළුවන්. මේ ෂොප් එක තියෙන්නේ කැලණි කැම්පස් එකට යන පාර ගාව පාරෙන් එහා පැත්තේ. ෂොප් එකේ නම තමයි ඔයාට ඔය පේන්නේ S&S Book Binders. හොයාගන්න හරිම පහසුයි. අපිට බුක්ස් දෙකක් ප්‍රින්ට් කරගන්න තිබුණා. එයාලට ප්‍රින්ට් එකට බාර දුන්නාම එයාලා කිව්වේ පැයක් විතර යයි කියලා. ඉතින් අපි ඒ වෙනකල් මොනා හරි කාලා එන්න කියලා එතන එහා පැත්තේ තිබුණු කෑම කඩයකට ගිහිල්ලා රයිස් එකක් අරගෙන කාලා එහෙම ආපහු ෂොප් එකට ගියපුවාම කිව්වේ විනාඩි 5ක් දෙන්න කියලා. ඇත්තටම හරියටම විනාඩි 5කින් එයාලා ඒ වැඩේ කරලා අපිට දුන්නා. තීසිස් ප්‍රින්ට් කරගන්න ඉන්න ඔයාලව දැනුවත් වෙන්න මම කියන්නම් මෙතන හાર્ඩ් බයින්ඩින් එකක් 1350කට ඔයාට කරගන්න පුළුවන්. සුදු මහත්තයාගේ විශ්වවිද්‍යාල ජීවිතයේ අවසාන දවස ව්ලොග් එක එහෙනම් හෙට අරගෙන එන්නම්. අදට ගිහින් එන්නම්. බයි බයි..